පාකිස්තානයේ තීරණයට ඉන්දියාවෙන් ප්‍රතිචාර. 2020 ක්‍රිකට් ලෝක කුසලාන තරගාවලියේදී පාකිස්තාන කණ්ඩායම ඉන්දියාව සමග ක්‍රීඩා නොකිරීමට ගෙන ඇති තීරණය පිළිබඳව ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය සිය දැඩි කනස්සල්ල පළ කර තිබේ. රජයේ මැදිහත් වීම මත ගනු ලැබූ මෙම තීරණය ගෝලීය ක්‍රිකට් තරගාවලියක අඛණ්ඩතාවයට සහ ජීවගුණයට හානිකර බවයි ICC අවධාරණය කරන්නේ. ඒ අනුව ලෝක කුසලානය වැනි ගෝලීය ක්‍රීඩා ඉසව්වකදී සුදුසුකම් ලැබූ සියලුම කණ්ඩායම් සමාන කොන්දේසි යටතේ තරඟ කාලසටහනට අනුකූලව ක්‍රීඩා කළ යුතු බවත්, තෝරාගත් තරඟ පමණක් ක්‍රීඩා කිරීම එම මූලධර්මයට පටහැනි බවත් ICC පෙන්වා දෙයි. එමෙන්ම මෙම තීරණය පාකිස්තානයේ වෙසෙන මිලියන සංඛ්‍යාත ක්‍රිකට් ලෝලීන් ඇතුළු ලොව පුරා විසිරී සිටින ප්‍රේක්ෂකයන්ගේ යහපතට හේතු නොවන බව ඔවුන් සඳහන් කරයි. මෙවැනි පියවරක් ගැනීමෙන් පාකිස්තාන ක්‍රිකට් ක්‍රීඩාවට මෙන්ම සමස්ත ගෝලීය ක්‍රිකට් පද්ධතියටම සිදුවිය හැකි දිගුකාලීන අහිතකර බලපෑම් පිළිබඳව සලකා බලන ලෙස ICC Pakistan cricket පාලක මණ්ඩලයෙන් ඉල්ලා සිටී.